ඉඟ සුඟ ගත හැක මිටින අම්මට සිරි. Oh my God! Wow! හරි කමක් නෑ. හාමුදුරුවන්ට කෙට්ටුයි කියලත් තියෙනවා කියහන්කෝ. කෙට්ටු කියන්නේ ඉතින් මේ ගාන කෙට්ටු වුණත් නෑ හොඳේ. මේ ගාන කෙට්ටු වෙලා මොකද බැඩ්මින්ටන් ගහන්නද මේ ගාන? හරිද? අයියගේ පස්සෙන් මම එන්නම් වටේ ඇල්ලෙන් මේ ගාන කෙට්ටුයි අවුලක් නෑ. නිසි පුළු කුල රිය සකයුරු. お前はもう死んでいる。 කරත්තර වූ දෙයක් වගේ පුළුල් පස්සක්. Nice. ඒක අම්මට සිරි වෙන පස්සක් නේ පුතේ. Yeah, boy. මේ ගාන පස්සක්. ආ කමක් නෑ ඒකත් කියන්නේ නිසි පුළුළු කුල රිය සකයුරු. හරි මට මේ ඔක්කොමත් පැත්තක තියන්නකෝ. හාමුදුරුවන්ට මේ ඔක්කොම පේනවා කියලා හිතහන්කෝ. බං කොහොමද තිසරතන කියන එක දැක්කේ? එයා ඒකත් කියනවනේ තිසරතන. ඕක එළිය දාන් ඉන්නේ. එතකොට සාදු ගැන සැකයක් හිතෙන එක අවුලක් නෑ.